is my own silhouette. වෙල්කම් බොයිස් අදත් ගෙන සුපිරිම කන්ටෙන්ට් එකක් අද මං ගෙනාවේ කොහොමද ඩුවල් ස්ක්‍රීන් එකකින් ගේම්ස් ප්ලේ කරන්න හරියට සෙටින් ටික හදාගන්න කියලා මේ හැටියට මම යූස් කරන්නේ Samsung T35F කියන මොනිටර් එකක් එකක කොහොමද 1080p resolution එකේ තියෙන මොනිටර් එකක් තමයි T35F කියන මොනිටර් එක සුපිරි මොනිටර් එකක් කිසිම අවුලක් තාම ඉෂුව එකක් නැහැ මම දැන් මාස 6ක් විතර පාවිච්චි කරනවා එතකොට තියෙන resolution එක 1080 කියන්නේ 1080 resolution එකට තමයි දැන් තියෙන්නේ. ඊට පස්සේ මම එක හතට යන්නේ 2840යි 1080 කියන resolution එක කියන්නේ 38 40 1080 කියන resolution එක තමයි මම dual screen එක configure කරන්න යන්නේ. අපි බලමු එහෙනම් වීඩියෝ එකට ගිහින් කියලා මම ඒක තෝරගත්ත කාර්කයි 3K explain කරන්න. වැඩි කතාවක් නැතුව අපි යන්නේ වීඩියෝ එකට. तो මේ තියෙන්නේ සිංගල් ස්ක්‍රීන් එක 1920 1080p resolution එකට මේක තියෙන්නේ කියන්නේ සිංගල් මොනිටර් එක resolution එක පෙන්නුවොත් video option 1920 1080 ඒ කියන්නේ display එකේ resolution එකට මේ තියෙන්නේ සිංගල් ස්ක්‍රීන් එකේ එතකොට මේක අපි එකටම කරන්න ඕනේ නම් කිව්ව විදිහට Nvidia නිසා මගේ graphic card එක යම් right click කරලා Nvidia control panel එකට ඊට පස්සේ control panel එක වල එතන තියෙනවා මේ 3D settings එක configure surround settings ගන්න ඕනේ ඊට පස්සේ ඒක තියෙනවා surround කරන්න ඒ කියන්නේ surround කියන්නේ වටේ බස් span display span කියන්නේ display එක වැඩි කරනවා span කරනවා කියන්නේ වැඩි වෙනවා සිංගල් වර්ෂන් එක දාන්න span ඊට පස්සේ configure ඊට පස්සේ මෙච්චර පේනවා මගේ තියෙන display එක හරියට මගේ මොනිටර් දෙකක් තියෙනවා Samsung T35F මොනිටර් දෙකක් තියෙනවා මේකේ පේනවා අපිට ඉතින් ටික් එක වැල්ල නැතුව ඉතින් මොනිටර් දෙකක් තියනවා. මේක ටික් එක දාගන්න ඕනේ. අපිට මේ මාරු කරගන්න පුළුවන්. මෙතන දාන්න තියෙනවා. ඊපස්සේ මෙතන උඩයටද සාමාන්‍ය මොනිටර් එක උඩයි යටයි තියෙනවා නම් එහෙම කෙනෙක්ට උඩයට දාගන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය ගේම්ස් ප්ලේ කරන්නේ එහෙම දාගන්න ඕන. එහෙම දාගන්න පුළුවන්. මෙතන resolution එක තියෙනවා ඔක්කොම select වෙනවා මොනිටර් දෙකටම ආවට පස්සේ තියෙන resolution එක අපිට set වෙන එක hertz තියෙනවා 60 සාමාන්‍ය එකම જાතියකෙකුත් තියෙනවා මේ keyboard එකේ මොනිටර් තියෙනවා නම් වැඩි ලේසි නැත්නම් support කරන්න යන keyboard එකට ඊට පස්සේ enable කරන්න ඕනේ I've been all around the globe trying to protect your soul මං හිතන්නේ හරි enable වුණා. දැන් පේන ඇති මගේ ස්ක්‍රීන් එක තියෙන්නේ 3840යි 1080 ඒ කියන්නේ 1080p මේ resolution එකට තියෙන්නේ 3840 width එක ඒක මේ screen capture එක අහුවෙලා තියෙන්නේ දැන් මම ඉන්නේ Far Cry පස්සේ ආය resolution මාරු කළා. ඒකට මේකේ අපි settings වලින් බැලුවොත් දැන් video option මේකේ තියෙනවා මේ සාමාන්‍යයෙන් හරියට පේන්නේ නැතුව තියෙ හරියට set කරලා නැහැ මේකේ තියෙනවා දැන් මේකේ 3840යි 1080 resolution එක තියෙනවා දැන් ඒක දාලා apply කළාට පස්සේ බලමු කොහොමද කියලා. එතකොට ගේම් එක යන්නේ මෙහෙමයි. දැන් මේ තියෙන 3840යි 1080 resolution එකට මොනිටර් එකක් ස්පෑන් කරලා තියෙනවා. අත වටේ බලන්න පුළුවන් එහෙම. අපිට ගන්න එකක් දෙන්න පුළුවන්.
town to town, from London to Taiwan. I've been all around the globe trying to protect your soul. Eikö Marvel Xmiinassa Heroes pidetään tonight. viimekin We will fly above the sky. Marvel Xmiinassa We are heroes tonight. Yeah. We are viikona Marvel Xmiinassa heroes tonight. We will fly above the sky. We are heroes tonight. Eikö? Buddha Company. Wow. I've been flying from town to town, from London to Taiwan. I've been all around the globe trying to protect your soul. I'm walking alone, the streets are empty. The only thing I can see is my own silhouette. I'm getting stronger, step by step. The clock is ticking, but there's no time for regrets. I've been flying from town to town,